අයිබෝවන් මේ වීඩියෝ එකෙන් අපි කතා කරන්න හදන්නේ අපේ වෙබ්සයිට් එකේ ඔන්ලයින් ෂොප් එක හදන එක සම්බන්ධයෙන් පටන් ගැනීම. එතකොට අපි WordPress වෙබ්සයිට් එකේ අපි ඔන්ලයින් ෂොප් එක හදනකොට අපි පාවිච්චි කරනවා ප්ලගින් එකක්. මම ප්ලගින් සම්බන්ධයෙන් පොඩි අධ්‍යයනයක් කියලා දුන්නා කලින් වීඩියෝ වල. එතකොට අපි ඊළඟට අපේ e-commerce එක නැත්තම් අපේ ඔන්ලයින් ෂොප් එක හදාගන්න පාවිච්චි කරනවා WooCommerce කියන ප්ලගින් එක. WordPress වල WooCommerce කියන ප්ලගින් එක පාවිච්චි කරනවා. එතකොට මේ ප්ලගින් එකේදී අපිට ගොඩක් දේවල් ඉගෙන ගන්න තියෙනවා. මොකද WooCommerce කියන එක සම්බන්ධයෙන් අපිට shipping සම්බන්ධයෙන් product add කරනකොට සම්බන්ධයෙන් එතකොට තොග තබා ගැනීම සම්බන්ධයෙන් payment gateway සම්බන්ධයෙන් delivery සම්බන්ධයෙන් ওই දේවල් සම්බන්ධයෙන් හැමදේම ඉගෙන ගන්න පුළුවන් මේ WooCommerce plugin එක යටතේ. ඒ කියන්නේ online shop එක තමයි අපි කතා කරන්නේ. එතකොට පළවෙනියටම ඔයා WordPress dashboard එකේ ඉන්නේ. එතකොට මම මෙතන පොඩ්ඩක් drop කරලා තියෙනවා මෙන්න මෙතන screen option කියන එක. මම ඒක ආපහු උඩට දාගත්තොත් මේ screen option කියන එක පොඩ්ඩක් drop කරාට පස්සේ මට මෙන්න මේ තියෙන දේවල් ටික manage කරගන්න පුළුවන්. මොකද මේ තියෙන දේවල් චුට්ටක් බාධාවක් වගේ නම් ඔයාලට මෙන්න මේ ටික untick කරගන්න පුළුවන් මෙන්න මෙහෙම. untick කරගත්තාට පස්සේ මෙතන මොකුත් නැහැ මේකත් උඩට දාගන්න. ඊට පස්සේ අපි යනවා WordPress වෙබ්සයිට් එක හදන එකේ ඔන්ලයින් ෂොප් එක පටන් ගැම්ම WooCommerce plugin එක ඉන්ස්ටෝල් කරන්න. එතකොට කෙලින්ම අපි plugin section එකට යනවා. add new කියලා එකක් තියෙනවා මෙතන. ඊළඟට අපි මෙන්න මෙතන WooCommerce කියන plugin එක ඉන්ස්ටෝල් කරගන්න යන්නේ. right. එතකොට හරි. අපිට plugin එක ආවා. එතකොට මෙන්න මේ plugin එක තමයි අපි ඉන්ස්ටෝල් කරගන්න ඕන. හොඳට බලන්න. මෙතන දම් පාට background එකත් එක්ක මෙතන install now කියන එක ක්ලික් කරන්න පුළුවන් මෙතනින්ම ක්ලික් කරගන්න. right. එතන install වුණා චූටි වෙලාවක් ගියා. ඊට පස්සේ ඔයා WooCommerce plugin එක මෙතනම ඔයාට activate කරගන්න පුළුවන්. මේක active වුණාට පස්සේ වෙන තැනකට redirect වෙන්න පුළුවන් නැත්නම් dashboard එකේ නිකම්ම තියෙන්න පුළුවන්. කොහොම වුණත් ගොඩක් වෙලාවට 95%ක් මේක වෙන තැනකට redirect වෙනවා. යනවා. අපි දැන් active button එක ක්ලික් කරගමු. active button එක ක්ලික් කරගත්තාට පස්සේ මෙන්න මෙතෙන්ට පොඩි form filling වැඩකට එන්න එනවා. එතකොට මෙතන ඔයා මේ ටික පුරවගෙන යන්න අපේ WooCommerce plugin එකට අදාළ detail. එතකොට මේකේ ඔයාගේ business එකේ detail දෙන්න. මම මේ විදිහට detail දාන්නම්. අන්තිමට මෙන්න මෙතන ටික් කරගන්න. ඊට පස්සේ ඊළඟ step එකට මෙතන continue කරගන්න. මේකත් ටික් කරගන්න ඕකේ කරන්න. මොකද මේක ගොඩක් worry වෙන්න එපා ස්ථානය වගේ ගියාට කමක් නැහැ. ඊට පස්සේ ඔයාගේ කැටගරි එක සිලෙක්ට් කරගන්න. මේ ගැන ගොඩක් worry වෙන්න එපා. මොකද මේක නිකන් අර සර්වර් එකක් වගේ තමයි යාලා ඉල්ලන්නේ. මම මෙතන fashion කියන එක දාන්න දැනට. මෙතන මේ ටික් එකක් දාන්න. අපි ඊළඟ එකට යනවා continue වෙනවා. ඊට පස්සේ අපි physical product තමා දාන්නේ. ඔයාලට download product එහෙම දානවනම් මේ වගේ product වාගේ තියෙනවනම් දාන්න ඕනේ. හැබැයි මෙන්න මේ වගේ product එකට WooCommerce එක අය කරනවා මෙන්න මෙච්චර ගාණක්. ඒකට මේ දෙක දාන්න එපා. ඔයා මේ දෙක විතරක් කරන්න. එතකොට මෙතනින් ඔයාලට monthly prices ටික yearly prices ටික ගන්න පුළුවන් මේ දේවල් වලට විතරයි. එතකොට physical product downloads වලට මෙයාලට ගෙවන්න ඕනේ නැහැ. ගොඩක් ඊට පස්සේ continue කරන්න. ඊට පස්සේ මෙතන කියනවා how many products do you plan to display. ගොඩක් වෙලාවට ඔයාලට කැමති දේවල් දාන්න පුළුවන්. currently selling මේක කොහෙවත් sell කරනවද කියලා අහනවා. නැහැ කියලා දාන්න. ඊට පස්සේ මේ දේවල් ටික untick කරගන්න. ඊට පස්සේ continue කරමු. ඊට පස්සේ කියනවා මෙයාලා දෙන theme එකක් select කරගන්න කියලා. අපි දැනට active කරපු theme එකෙන්ම අපි යනවා. මේක පොඩ්ඩක් පල්ලෙහාට ගිහින් බලන්න පුළුවන්. මේවා pay කරගන්න ඕන theme තියෙනවා, free theme තියෙනවා. අපි දැනට කරගෙන යන theme එක දෙනවා අපි continue with my active theme කියලා. ඊට පස්සේ මෙතන එක එක දේවල් අපෙන් අහනවා. අපි මෙතනින් skip කරමු no thanks කියලා.
right. හරි. අපි මේක next කරගෙන ගිහිල්ලා let's go කියන තැනින් යමු. right. මේ වගේ view එකක් තමයි ඊට පස්සේ ඔයාට එන්නේ. මෙතන තියෙනවා my product, setup payments, setup tax මේ දේවල් ගැන මම ඉස්සරහට කතා කරනවා අත්‍යවශ්‍ය දේවල් සම්බන්ධයෙන්. එතකොට මේ view එක ඊළඟට ඔයාට එන්නේ. ගොඩක් වෙලාවට එක එක errors එන්න පුළුවන්. අර ඉස්සෙල්ලා ආවා වගේ චූටි error එකක් එන්න පුළුවන්. මේ retry දෙන්න. ගොඩක් වෙලාවට server ගැටලු, internet connection වල තියෙන ගැටලු තමා පොඩ්ඩක් error message එනවා නම් නැවත try කරන්න කියන එන messages වලට යන්න. right. අපි දැන් WooCommerce plugin එක install කරලා තියෙන්නේ. ඊට පස්සේ ඔයාට මම පෙන්වන්න ඕන දෙයක් දැන් WooCommerce plugin එක install කරලා ඉවරයි. ඊට පස්සේ මේ WooCommerce plugin එක අපිට automatically create කරලා දෙනවා pages කීපයක්. එතකොට මෙන්න මේ pages වලට මම යන්නම් all pages වලට. මෙතන අපි හදාගත්තේ coming soon කියන page එක විතරයි. එතකොට මේ WooCommerce plugin එක automatically cart, checkout, my account, shop කියන pages 4 create කරලා දීලා තියෙනවා. එතකොට මේ pages වලට අතවත් තියන්න එපා. මේවා අනිවාර්යෙන් අර plugin එකට අවශ්‍ය කරන pages. එතකොට ඊළඟට WooCommerce plugin එකේ settings මෙතනින් ඉස්සරහට යන එක සම්බන්ධයෙන් ඊළඟ ටියුටෝරියල් ඊළඟ වීඩියෝ එකෙන් මම කරනවා.